Hello guys, welcome to my TikTok channel and YouTube channel. මේ ඩිස්කවුන්ට් ඉවෙන්ට් එක ගැන ලාවට කියලා එන්න ආවේ. දැන් මේක 1000 ගානනේ බන්ඩල් ඔක්කොම. දැන් අපි ඒක එකින් එක තුනක් සෙලෙක්ට් කරගන්න ඕනේ. ඒ තුනක් සෙලෙක්ට් කරගත්තට පස්සේ අපිට 1109ට එනවා. හරිද? ඒ වුණාට ඒ ගානට ගන්න එපා. එතන එහා පැත්තේ තියෙනවා get coupon කියලා එකක්. හරිද? ඒ get coupon කියන එක ඔබලා අපි ඩිස්කවුන්ට් එකක් ගන්න ඕනේ වෙන එක්කෙනෙක්ගෙන්. ඒ වෙන එක්කෙනෙක් යූස් කරපු එකක් හෝ නැති එකක් හෝ මම ඒක දන්නේ නෑ. කොහොම හරි යූස් කියලා ඔබලා බලන්න සමහර අය වෙන්නේ නෑ. ඊට පස්සේ ඒක ආයෙ රීෆ්‍රෙෂ් කරලා තව කූපන් දෙක තුනක් ඔබාගෙන යන්න කූපන් එක සෙට් වෙයි. ඒ කූපන් එක සෙට් වුණාට පස්සේ ඔයාලට වෙනම 100%ක ඩිස්කවුන්ට් එකක් ඇඩ් වෙනවා අරකට අමතරව. එතකොට 150, 160, 170 ඔක්කොම 110කුත් වෙනවා. එතකොට 739ට අපිට ඕන කරන ඔක්කොම ගන්න පුළුවන්. දැන් ඔය මේන් බන්ඩල් ටිකයි අර ලොකු බන්ඩල් එකකුත් දාපු හින්දානේ ඔය ගාන. අපි ඔය ටික අයින් කරලා සුළුවට පොඩි දේවල් ටිකක් දැම්මතින් 299ට ඒ වගේ අපිට ගන්න පුළුවන් මොන හරි. ඒ කියන්නේ මේන් දේකුයි ඊට පස්සේ පොඩි එකකුත්. ඒ කියන්නේ කිට් එකයි ඉමෝට් එක අරගෙන පොඩි දෙයක් දැම්ම නම් 400 ගානට ගන්න පුළුවන්. හරිද? ඒ වුණාට එහෙම අපරාධේ. එකපාර ලොකු බන්ඩල් එකක් ගත්තා නම් 800 ගානින් ඉවර ගන්න පුළුවන්. ආයේ ඒක එන්නේ නෑ නේ ගානට. ඒ හින්දා එකපාර ඒකත් අරගෙන අපිට ගන්න පුළුවන්. නැත්තම් මේ වගේ 499ට පොඩි ජෙම් ප්‍රමාණයක් තියෙන කට්ටියට කරගන්න පුළුවන්. 299ටත් ගන්න පුළුවන් මට. මම ඒක හරියට බැලුවේ නෑ. මේ හින්දා මටත් දැන් ජෙම් අඩුයි. ඒ වුණාට මේ අර කිටත් එක්ක ගන්න එක මට ලාභයි. අපි මේ විදියට කිට් එක ගත්තා. සෙකන්ඩරි බන්ඩල් එක, මේන් බන්ඩල් එක, ඇන්ඩ් ඉමෝට් එක. පොඩ්ඩක් ග්ලිච් එකක්, පොඩි ග්ලිච් එකක් තියෙනවා, ගණන් ගන්න එපා ෆෝන් එකේ අවුලක්. ඒ ටික ඔක්කොම අපි ගත්තා. ඔක්කොම සෙලෙක්ට් කරලා බලමු. මෙන්න මේ 147. ඒක හොඳට මතක තියාගන්න. අපි ඒක අරගෙන ටික වෙලාවකින් පස්සේ, ඒ කියන්නේ මේ බන්ඩල් ඔක්කොම අරන් ඉවරලා ටික වෙලාවකට පස්සේ ආයෙ ඔය ඉවෙන්ට් එකට යන්න. එතකොට ජෙම් 144ක් ෆ්‍රී එනවා. එහෙනම් අපි වීඩියෝ එකෙන් සමු ගන්නවා. බයි බයි.